ට්‍රිප් එක මාන්දරින් පඳුරද්දා දෙවුන් දොරින් තුන්දොර පතරති කොහොම කස්තුරි මාමා. මං හිතන්නේ දේශපාලනඥයෙක් ද? ඔව්. මේ පාර ප්‍රාදේශීය සභාවට ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මමත් ඉල්ලුම් කරනවා අයියේ. අනේ නිකන් යන්න මහත්තයෝ යන්න ඈ කන්දත් නෑ බොන්නත් නෑ ඈ ලෙඩක් දුකක් අසනීපයක් වෙච්ච වෙලාවට බොන්න අරක්කු ටිකක් තියෙනවද? තියෙනවා ගණන් ඈ වේදනාවෙන් කතා කරන්නේ මේක කාලා තියෙන්නේ නාන වේදනාවෙන් කතා කරන්නේ. රත්රන් අයියේ නැගිටින්න. නැගිටින්න අයියේ. අයියේ ඔය කන බොන ප්‍රශ්න වල විසඳුම් දෙන්න තමා මම මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ. එහෙම දිනලා විසඳුම් දෙනකන් මං ඔබතුමාට තාවකාලික විසඳුමක් ලබා දෙන්නම් දැන්. ඔය ඉන්න ලස්සනයි ඈ. අයියේ මේ සල්ලි තියාගෙන ගන්න භාගයක්. ඈ? ඈ දුක දැනට රත්තරන් කවුරු අඳුරක් තියෙනවා මහත්තයෝ. දැන් මහත්තයා කට්ටිය දැන් ගා නෑ නෑ අයියේ අයියේ දැන් නෙමෙයි, නෑ නෑ දැන් ගාව දැන් නෙමෙයි. අදාළ දවස මං ඔබතුමාට දැනුවත් කරනම් අනිවාර්යයෙන්ම. අනිවාර්යයෙන් කියනවනේ. කියනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ජය වේවා ඈ. එහෙනම් ජය වේවා. දැන් මිනිස්සු ඈ දුක දැනන හදවතක් තියෙන රත්තරන් මිනිස්සෙක්. ආදරෙයි ආදරෙයි. ගොවි මහත්තයෝ. ආ නේ මහත්තයෝ මං බැලුවා මොකෝ පරක්කු කියලා. මහත්තයෝ දාගන්න. වඳුර 12යි, රිලව් 8 දෙනයි, ඉට්ටෑවෝ දෙන්නයි, මුවෝ 4 දෙනයි. එතකොට මහත්තයෝ මදුරුවෝ 12යි. 13යි මහත්තයෝ. තව මහත්තයෝ පොළඟයි. පොළඟයි? ඔව් ඔව් ඔය මහත්තයලා ඔය පාගන් ඉන්න පොල් පිට තියෙන්නේ. ඔව්. ඕක අස්සටනේ දැන් රිංගුවේ. මහත්තයෝ ඔය පළු ගහ පැත්තට දුවන්න එපා. ඔතන තනි අලියා හිටියා. මහත්තයෝ මහත්තයෝ මහත්තයෝ. කවුද ඔබතුමන්ලා? මහත්මයා අපි ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මේ පාර ප්‍රාදේශීය සභාවට මමත් තරග වදිනවා. කතා කරන්න එපා මහත්තයෝ, දේශපාලනය ගැන නම් අපේ කිසිම උනන්දුවක් නෑ. අපි කිසිම කෙනෙකුට ඡන්දෙ දෙන්නේ නෑ. කිසිම කෙනෙකුට නෑ.